ඉතින් පිසිරි LK YouTube නාලිකාවේ අද අපි YouTube ට්‍රික් එකක් ගැන තමයි බලන්න යන්නේ. ඉතින් මේ ට්‍රික් එකේ ඇත්තටම අපි කරන්න යන්නේ එක ට්‍රික් එකක් ගැන අද අපි YouTube වලදී ඔයාලට කියලා දෙනවා. ඉතින් ඇත්තටම YouTube වල මොකක්ද තියෙන්නේ? ඔයාලා ගොඩක් වෙලාවට මොකක් හරි දෙයක් සර්ච් කරොත් මේ විදිහට සර්ච් කරලා ආයෙත් හෝම් එකට යනවා. ඔයා හිතනවා වගේ යාළුවෙක්ට වගේ වීඩියෝ එක වගේ ෆෝන් එක දෙනවා කියලා. එතකොට ඔයාගේ යාළුවා ටයිප් කරන දේවල් හිතන්න එයා ටයිප් කරා කියමු මොකක් හරි කාටුන් එක එහෙම නැත්නම් මොකක් හරි දෙයක් එයා ටයිප් කරා කියලා හිතන්න. ටයිප් කරාම ඔයා ඒකට කැමති නැත්නම් එහෙම නැත්නම් යාළුවාට බැරි නම් ඒ තමන් ටයිප් කරපු දේ වාට පෙන්නන්න ඔයාට තියෙන්නේ මේකයි. ඔයා ටයිප් කරන දේවල් යාළුවාට පෙන්නන්න බැරි නම් ඔයාලා මොනවා ටයිප් කරන දේවල් හංගලා යාළුවට දෙන්න. මේ කරන්න තියෙන හරිම ලේසි ට්‍රික් එක. ඔයාගේ account එකේ උඩ එකපාරක් press කරලා එතන තියෙන මේ turn on incognito කියන මේ mode එක on කරගන්න. හොඳයි. ඊට පස්සේ එතන ගැටින් දුන්නාන් පස්සේ ඔයා වෙනදී ඔයා type කරපු සේරම දේවල් මේක search වෙන්නේ නැහැ. උදාහරණයක් විදිහට මම PCD කියලා ගහලා වෙන්නන්නම්. හරි. මේ එතන ගියාන් පස්සේ හරි. එතකොට ආයෙත් අපි ඒක බැලුවා මේක නෑ. උදාහරණයක් විදිහට මම design explore channel එක type කරලා වෙන්නන්නම්. අර වෙන්නේ නැති ඒක type කරා. හැබැයි ආයෙත් ගිහිල්ලා බලනකොට ඒක නෑ. ඉතින් ඔයාලට මේකම computer එකෙනුත් කරන්න ගොඩක් ලේසි. හොඳයි. අපි දැන් බලමු computer එකෙන් ඒක කරන හැටි. හොඳයි. ඉතින් දැන් අපි බලමු කොහොමද මේක laptop එකෙන් කරන්නේ කියලා. laptop එකට ගිහිල්ලා අර ටයිප් කරන ඕනෙම දෙයක් වලට ටයිප් කරන්න පුළුවන් හැකියාව තිබෙනවා. එතකොට ඒක අපි දන්නවනේ කලින් ඉඳලා දන්නවට කරන්න තියෙන්නේ. මෙතන තියෙනවා මේ Google එකේ උඩ මෙන්න මේ කොටසේ පුංචි තිත් තුනක්. ඒක උඩ ක්ලික් කරලා මේ new incognito window කියන එක press කරාන් පස්සේ අපි private window එකකට යනවා. දැන් අපි youtube.com ඕන එකකට ගියාන් පස්සේ කිසිම අවුලක් වෙන්නේ නැහැ. මම ඒ ටැබ් එකේ YouTube එකට ගියා. ඊට පස්සේ අපි දැන් මෙතන ටයිප් කරන දේවල් වෙන කාටවත් පෙන්වන්නේ නැහැ. මෙතනදී අපි ටයිප් කරන දේවල්. හොඳයි. මම දැන් මෙතනදී ටයිප් කරන්න විසිරි LK කියලා. එතනින් ටයිප් කරාන් පස්සේ අර වෙන දේ කියනවා මම ආයෙත් හෝම් එකට යනවා. ඊට පස්සේ මම ක්ලෝස් කරාන් පස්සේ ආයෙත් ඒක එන්නේ නැහැ. ඉතින් ඒකට තමයි new private window එකක් කියලා කියන්නේ. ඒක මාට ඕනෙම තාත් web browser එකකින් කරන්න පුළුවන් හැකියාව තිබෙනවා. හොඳයි. එහෙනම් ගිහිල්ලා එන්නම්.